Hi, welcome to the channel. මේ දවස්වල මම පොඩ්ඩක් හිම්බිරිස්සක් ඇස්ස හැදිලා ඉන්නේ. ඉතින් කටහඬේ පොඩි ප්‍රශ්න තිබ්බොත් ඒවට සමා වෙන්න වීඩියෝ එකක් ගන්න පරක් වුණෙත් ඒ හේතුවම හින්දා. ඉතින් අපි අද බලමු උදේ වරුවේ ගෙදරක පුංචි යුද්ධයක් වගේ උදේ නැගිට වෙලාවෙ ඉඳන් වැඩට යනකල් ඉස්කෝලේට යනකල් පුංචි යුද්ධයක් වගේ ගෙදර. ඉතින් අපි අද බලමු මේ වෙලාවට පාවිච්චි කරන්න පුළුවන් ඉංග්‍රීසි වාක්‍ය ඉංග්‍රීසි වචන මොනවද කියලා. පුංචි දරුවෙක් උදේම නැගිට්ටෙව්වට එයාලා හරි නිදිමතේ ඉන්නේ. නැගිටලා කුස්සියට එනවා. එහෙමත් නැත්නම් කාමරේ කැරකි ඉන්නවා. හැබැයි නිදිමතේ. අපි ඒක දැක්කම අපිට එයාගෙන් අහන්න පුළුවන් Are you still sleepy? Are you still sleepy? ඔයාට තාම නිදිමතද? Are you still sleepy පැටියෝ? ඔයාට තාම නිදිමතද පැටියෝ? Have this tea. නැත්නම් drink this tea. You will be okay. අපිට තේක දීලා කියන්න පුළුවන් මේ තේක බොන්න. have drink දෙකම අපිට මෙතෙන්දී පාවිච්චි කරන්න පුළුවන් ක්‍රියාපදයේ විදිහට. එතකොට අපිට කියන්න පුළුවන් මේ තේක බොන්න ඔයාට හරියයි. ඔය නිදිමත නැති වෙයි. මේක නම් ගොඩක් ගෙවල් වල වෙන ප්‍රශ්නයක්. තේක හදනවා හැබැයි බොන්නේ නැහැ. හැමදාම අම්ම උදේට කෑ ගහන්න ඕන තේක නිමෙනවා කියලා. එහෙම නේද? හරි. අපි මෙතෙන්දී පාවිච්චි කරන්නේ කොහොමද? Tea is getting cold. Tea is getting cold. තේක නිවෙනවා. නැත්නම් තේක සීතල වෙනවා. Brush your teeth. Brush your teeth. Brush your teeth කියලා කියන්නේ ඔයාගේ දත් මැද ගන්න. හැබැයි අපි චූටිම දරුවෙක් එක්ක යනවා නම් අපි ගොඩක් වෙලාවට එයාලට විධානයක් දෙනවට වඩා කරන්න කියනවට වඩා අපි කියන්නේ කරමු කියලා. ඒක නිසා අපිට පොඩිම කෙනෙක් එක්ක කතා කරනවා නම් කියන්න පුළුවන් come let's brush your teeth. එන්න අපි ඔයාගේ දත් මදිමු. අපි ඔයාගේ දත් මැද ගමු. අපි හරි එයාලත් එක්ක එකතු වෙලානේ වැඩ කරන්නේ. ඒක නිසා අපිට මේ විදිහට කියන්න පුළුවන්. නැත්තම් වෙන කෙනෙක්ට කියනවා නම් brush your teeth. එන තනියම කරගන්න ඕන කෙනෙක්ට කියනවා නම් brush your teeth. අනිත් ඒවලුත් මෙහෙම තමයි. Let's wash your hand. Let's wash your face. මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මෙතනදි මම තව අමතර දෙයක් පොඩ්ඩක් කියන්නම්. අපි your කියන එක ඉංග්‍රීසියෙන් කතා කරනකොට your කියලා. ඒ කියන්නේ your කියන එක හරි ඉක්මනට your කියලා තමයි කියන්නේ. කියවෙන්නේ එහෙමයි. Is this your bag? Is this your bag? මේ වගේ බෑග් එකද? Okay, next one. Have a wash. Have a bath. ඇඟ සෝද ගන්න. එහෙමත් නැත්නම් නා ගන්න කියන එක තමයි මෙතන අදහස් වෙන්නේ. හැමෝටම හැමදාම උදේම වෙන්නේ පරක්කු වෙන එක තමයි. ඉතින් හැමදාම ගෙදර කවුරු හරි කෑ ගහනවා පරක්කුයි ඉක්මන් කරන්න කියලා. අපි මේක කොහොමද කියන්නේ? Hurry up. It's getting late. Hurry up. Getting late. නැත්නම් it's getting late. ඉක්මන් කරන්න කියලා අපිට කියන්න පුළුවන් ඒ විදිහට. නැත්තම් ඔයාට පරක්කු වෙයි කියලා අපිට you will be late කියලා කියන්නත් පුළුවන්. මෙන්න ඊළඟ එක. Come quick. I also need to go to toilet. ඉක්මනට එන්න. මටත් টয়ලට් එකට යන්න ඕන. නැත්තම් මටත් වැසිකිළියට යන්න ඕන. මේකත් නිතරම ගෙවල් වල ඇහෙන දෙයක්. Breakfast is ready. උදේ කෑම ලෑස්ති. එහෙම නැත්තම් අපිට කියන්න පුළුවන් have a breakfast. උදේ කෑම කන්න. අපි breakfast කියන්නේ උදේ කෑම. ඒක හැමෝම දන්නවනේ නේද? කන්න ගියාම පොඩ්ඩ මොකද කරන්නේ? චූටිම පොඩ්ඩ නම් කරන්නේ කෑම හලන එක. අපි ඉතින් ඔක හැම වෙලාවෙම විපා කියන එකනේ කරන්නේ. අපිට ඒක කියන්න පුළුවන් don't drop rice. Don't drop food. කෑම හලන්න එපා. එහෙම නැත්නම් බත් හලන්න එපා. ඊළඟට කටට දාගන්න බත් එක උගුරෙන් පල්ලෙහාට යවා ගන්න මේ පොඩි අයට හරි අමාරුයි. කටේ බත් ඉතුරු කරගෙන බලාගෙන ඉන්නවා. මේ වෙලාවට අපිට කියන්න පුළුවන් Don't keep food in your mouth. කටේ බත් තියාගෙන ඉන්න එපා. ගිලින්න කියන එක තමයි එකෙන් අදහස් වෙන්නේ. food, rice කැමති එකක් පාවිච්චි කරන්න පුළුවන්. කැමති වචනයක් වලට පාවිච්චි කරන්න පුළුවන්. chew well. chew well. හොඳට හපන්න. next one. pull on the clothes. pull on the clothes. ඇඳුම් මැද ගන්න. එහෙමත් නැත්තම් get ready. get ready. ලෑස්ති වෙන්න. නැත්නම් සූදානම් වෙන්න. අපිට මෙහෙමත් කියන්න පුළුවන්. අදට අපි මේ ටික තමයි කතා කරන්න හිතුවේ. අපි මේ වෙද්දී වීඩියෝ 3ක් ගෙනල්ලා තියෙනවා ඔයාලට උදේ
වරුවක අපි කොහොමද ගෙදර කතා කරන්න කියලා. වෙනත් තැන්වලදීත් අපිට මේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලා ප්‍රැක්ටිස් කරන්න. ඊට අමතරව අපිට අවශ්‍ය වෙන පොඩි පොඩි වචන මම වෙනම වීඩියෝ ටිකක් දාලා තියෙනවා. ඒ ටිකත් බලන්න. ඒ වගේම ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. notification on කරගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ඉක්මනටම ඒක බලා ගන්න පුළුවන්. ළඟම එන සිංහල හින්දු අලුත් අවුරුද්දට ඕන කරන වචන ටිකක් අරගෙන වාක්‍ය ටිකක් අරගෙන මම ඉක්මනටම ආයෙත් ඔයාලා ගාවට එන්න. එතකල් සුබ දවසක්.